සුබ දවසක් යාළුවනේ. IQ වෙරි ඉසතුලින් මම තුසාර සම්පත්. මම අද ඔයාලට කියා දෙන්න යන්නේ සාමාන්‍යයෙන් විභාගවල එන ගැටලු විශේෂයක් වෙන පාඨකලා ගණක ආශ්‍රිත ගැටලු. අපි බලමු ගැටලු ගණන් එකම කතා කරගෙන යමු. මම මේක පළවෙනි ගැටලු විදිහට ගත්තා. පැත්තක දිග 3 cm වූ දැවයෙන් නිමවන ලද ගණකයක් සුදු පාට තීන්ද බදන ගිල්ලා එළියටගෙන වියලුණු පසු පැත්තක දිග සෙන්ටිමීටර 1ක් වනසේ කුඩා ගණකවට කපනු ලැබේ. එසේනම් ඊවසේ අපෙන් ප්‍රශ්න ටික අහනවා. කපන ලද කුඩා ගණක සංඛ්‍යාව කොපමණද? එක් පැත්තක පමණක් පාට වූ ගණක ගණකීයද? දෙපැත්තක් පමණක් පාට වූ ගණක ගන්න කොපමණද? තුන් පැත්තක් පමණක් පාට වූ ගණක ගන්න කීයද? කිසිදු පාටක් ආලේපන වූ ගණක ගණ කීයද? මම මේ ගත්තේ මූලික මේ වගේ ගණන් වල මූලික වෙන්න පුළුවන් ගණන් ආකාරයක්. මේකේ අපිට ප්‍රධාන වශයෙන් ගත්තොත් ගණන් ආකාර දෙකකට බෙදන්න පුළුවන්. එකක් තමයි මේ දිග පල්ල උස සමාන. ඒ කියන්නේ ගණකයක් හැදෙද්දීව එන ගණක ලොකු එකක් කරන් කපන එක. අනිත් එක ගණකාභයක්. ඒ කියන්නේ දිග පල්ල උස වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේ එකක් මම මුලින්ම ගත්තේ මේ දිග පල්ල උස සමාන එකක්. අපි බලමු මේකේ. ඒතකොට ප්‍රධාන ආකාර දෙකක් තියෙනවා. අපි මුලින්ම මේ ආකාරය බලමු. අපි බලමු මේක මොකද්ද කියන්නේ කියලා. අපි ගැටලුව විසඳමු මෙහෙම. මේකේ කපන ලද කුඩා ගණක ගණන තමයි අපි මුලින්ම අහන්නේ. එතකොට මේකේ කියන්නේ පැත්තක දිග 3 cm ලෝ 1 cm ගානේ කපනවලු. එහෙනම් එක පැත්තට කැලි කීයක් කැපෙනවද? මම ගත්තොත් මේ පැත්තට ගත්තොත් එහෙනම් කැබලි 3ක් කැපෙනවා. ඒ විදිහට නම් මේකේ දිග පල උස සමානයි. එහෙනම් මේ පැත්තට 3 cm තියෙනවා. සෙන්ටිමීටර 1 ගානේ තමයි කපන්නේ. එහෙනම් ඒ කැබලි 3කට කැපෙනවා. එහෙනම් මේ පැත්තටත් එහෙමයි. කැබලි සෙන්ටිමීටර 3ක් තියෙන 1 ගානේ කැපුවොත් කැබලි 3කට කැපෙනවා. එතකොට අපෙන් මුලින්ම අහන්නේ කුඩා ගණක සංඛ්‍යාව. මේ වගේ ගණක අනිවාර්යෙන් කුඩා ගණක සංඛ්‍යාව වෙනවා දිග පල්ල උස. ඒ කියන්නේ මෙතනදී මම දිග පල්ල උස කියලා ගන්නෙ අංක විදිහට තමයි ගන්නෙ. මෙතන දිග කියලා ගන්නෙ සෙන්ටිමීටර 3යි කියන එක නෙවෙයි. මම මෙතන ගන්නෙ කැබලි කීයද කියන එක. එහෙනම් මෙහෙට කැබලි 3යි, මෙහෙට කැබලි 3යි, මෙහෙට කැබලි 3යි. ඒ කියන්නේ මේක ඔක්කොම මම ගත්තොත් දිග පල්ල උස සමාන හින්දා මම ඔක්කොම x කියලා ගත්තා. එහෙනම් x වල දිග වැඩි කිරීම, පල්ල වැඩි කිරීම, උස x වැඩි කිරීම, x වැඩි කිරීම x නේ. ඒ කියනවා x ඝනය විදිහට මේක ගන්නවා. එහෙනම් අපිට කෙලිම උත්තරේ ගන්න පුළුවන්. x කියන්නේ මං මේක කියන්නේ මේකේ මේ සෙන්ටිමීටර ගන්න වෙයි මතක තියාගන්න කැබලි කීයක් කැපෙනවද කියන එක. එහෙනම් 3 ඝනය. එහෙනම් 3 වැඩි කිරීම 3 වැඩි කිරීම 3. 3 වරක් 3 9යි. 9 වරක් 3 27යි. එහෙනම් කපන ලද කුඩා ගණක ගණන කීයද? 27යි. ඊට පස්සේ දෙවෙනියට අපෙන් අහනවා එක් පැත්තක් පමණක් පාට වූ ගණක කීයද කියලා. අපිට විභාගයේ ගොඩක් ගා රූපයක් දෙන්නේ නැහැ. මම රූපයක් වාට නම් පැහැදිලි කරන්නම්. මේක එක් පැත්තක් පමණක් පාට වූ කියන්නේ මොකද්ද? අපි හිතමු මේ පැත්ත. මේක ගත්තොත් මෙතන ගැටේ ගත්තොත් මේ පැත්තක් පාට වෙනවා, මේ පැත්තක් පාට වෙනවා. මොකද වටේට තමයි, ඒ කියන්නේ බාහිරින් තමයි මේකේ තීන්ත ආලේප කරන්නේ. හරි. එතකොට එහෙනම් එක් පැත්තක් පමණ පාට වූ ගණක කියන්නේ මේක තුන් පැත්තක්. මේක දෙපැත්තක්. එහෙනම් මේ මෙන්න මේ මැද අවස්ථාව. අපි මේකේ ගත්තොත් එහෙනම් මේ මැද අවස්ථාව විතරයි එක් පැත්තක් පමණක් පාට වූ ගණක කියන්නේ. ඒතර මේ වගේ පොඩි එකක් නම් අපිට ඇඳ කරලා බලන්න පුළුවන්. ඒතර මේකේ හිටන කීයද දෙන්න ඕන? මෙතන එකයි, මෙතන එකයි, මෙතන එකයි. එහෙනම් 1 2 3යි. මේ වගේම විරුද්ධ ප්‍රති තියෙනවා. එහෙනම් උත්තරේ එන්න ඕනේ 6ක්. මම ඔයාලට කියලා දෙන්නම් මේ වගේ ඕන මේකට. දැන් මේක නම් අපිට මේ විදිහට බලා ගන්න. අපි සරලව ලොකු විශාල එකක් දුන්නොත් මෙහෙම ඕනේ නැහැ. මම අපිට මෙහෙම ඇඳලා දෙන්නෙත් නැහැ නේ කවුරුත්. එහෙනම් මම කියලා දෙන්නම් මෙහෙම ක්‍රමයක් තියෙනවා. අපි ගත්තා මෙහෙම. එහෙනම් ගන්නෙ මෙහෙමයි. අපි දන්නවා x කියලා ගත්තේ මං කීයකට කැබලි කැපෙනවද කියලා මේ ගණකයක් ඉඳලා. එහෙනම් ඒ කැබලි ගාණෙන්, ඒ කියන්නේ එක මේ ලයින් එක කීයක් තියෙනවද කියලා බැලුවා. ඒකෙන් දෙකක් අඩු කරා. ඒක වැඩි කරනවා ඒකේ ගණෙන් ගණ. ඒ කියන්නේ එම සංඛ්‍යාව වැඩි කරනවා. ඒ කියන්නේ x ඍණ 2 වර්ගය වැඩි කරනවා. පැති කීයක් තියෙනවද? පැති 6ක් තියෙන හින්දා පැති 6. එහෙනම් මේ කීය දෙන්නේ
බලමු මේක අපිට නිකන් බැලුවොත් උත්තරය එන්න ඕනේ 6. එහෙනම් අපි බලමු මේක එහෙම වෙනවද කියලා. x කියන්නේ කීයද? 3යි. එහෙනම් 3 ඍණ 2 2 වර්ගය 3න් 2ක් කියන්නේ 1යි 1 වර්ගය. එහෙනම් 6 වැඩි කිරීම 1 වර්ගය. එහෙනම් උත්තරේ 6යි. එහෙනම් මේක ඕනම එකකට ගැලපෙන විදිහට තමයි මම මේ හදලා තියෙන්නේ. එහෙනම් ඔයාලට මේක ඕන එකකට පාවිච්චි කරන්න පුළුවන්. අපි හිතමු 10ක් තිබ්බා කියලා, මේක එක පැත්තක 10ක් කැපුණා කියලා. එහෙනම් තනි පැත්තක් පාට උගා කියන්නේ 10 ඍණ 2 වැඩි 10 ඍණ 2 කියන්නේ 8යි. 8 වර්ගයේ 64යි. 64 වුණා 6ක්. ඒ වගේ තමයි එන්නේ. එහෙනම් මේකට උත්තරේ 6. හරි, අපි බලමු තුන්වෙනි ප්‍රශ්නේ. දෙපැත්තක් පමණක් පාට වූ ඝනක ගන්න කොපමණද? මේකේ දෙපැත්තක් පමණක් පාට වූ කියන්නේ මොනවද? මේක ගත්තොත් අපි ඉන්නේ මෙතන පාට වෙනවා, මේක පාට වෙනවා, මේක පාට වෙනවා. එහෙනම් ඒව නෙවෙයි. මේක ගත්තොත් මේකයි මේකයි විතරයි. එහෙනම් මෙන්න මේ වගේ ඒවා තමයි දෙපැත්තක් පමණක් පාට වූ ඝනක කියන්නේ. එහෙනම් මේකටත් අපි සූත්‍රයක් තියෙනවා. එතන මේ වගේ මෙතන තියෙනවා, මෙතන තියෙනවා. මේ හැම ධාරකෙන මේක නම් හැම ධාරකෙන මේ ධාර ගන්නට එකක් තියෙනවා. එහෙනම් ඒකට අපි පොදු සූත්‍රයක් තියෙනවා. මෙහෙම x ඍණ 2, ඒ කියන්නේ එක පැත්තක කීයක් තියෙනවද කියලා බැලුවා. ඒකෙන් දෙකක් අඩු කරා, ධාර ගණන් වැඩි කරා. සාමාන්‍යයෙන් ඝනකයක ධාර ගණන් වෙනස් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් උඩ 4යි, යට 4යි, පටේට 4යි, ඔක්කොම 12ක් තමයි තියෙන්නේ. එහෙනම් x ඍණ 2. එහෙනම් x ගන්න අපි 3යි කියලා දන්නවා. 3ෙන් 2ක් අඩු වෙනවා, වැඩි කරනවා 12ෙන්. 3ෙන් 2ක් 1යි, 1 වැඩි කිරීම 12. එහෙනම් කියද උත්තරේ 12යි. ඊට පස්සේ තුන් පැත්තක් පමණක් පාට වූ ඝනක ගණන කොපමණද? එහෙනම් මේ වගේ මේක ගණන් ඝනකයක්, ඝනකාභයකුණත් ප්‍රශ්නයක් නැහැ. මේ තුන් පැත්තක් පාට වූ ඝනක කියන්නේ එකම පාටක් ගාලා නම් විශේෂයෙන් මුකුත් කියන්නේ නැත්නම් අනිවාර්යෙන් තුන් පැත්තක් පාට වූ ඝනක කියන ගාන සමානයි මේ මුළු ගානට. ඒ කියන්නේ ඝනකයක මුළු ගානට. එහෙනම් කීයද? තුන් පැත්තක් පාට වෙනවා කියන්නේ මෙන්න මේ වගේ අවස්ථාවක්. එහෙනම් ඒ වගේ වාක්‍යයක් තියෙනවා. උඩ 4යි, යට 4යි. එහෙනම් මුළු 8 විතරයි. තුන් පැත්තක් පාට වූ ඝනක සමානයි ඝනකයේ මුළු ගණන. එහෙනම් මෙතන 1යි, 2යි, 3යි, 4යි. ඒ වගේ එහෙනම් කීයක් තියෙනවද? යට 4යි, 8යි. ඊට පස්සේ ඒක වෙනස් වෙන්නේ නැහැ මුළු ගාන තුන් පැත්තක් පාට වූ ඝනක. ඊට පස්සේ අවසානට අපෙන් තියෙනවා කිසිදු පාටක් ආලේප නොවූ ඝනක ගණන කීයද? මේක අපිට ආකාර දෙකකට හදන්න පුළුවන්. එක ආකාරයක් තමයි අපි මුලින්ම හොයාගත්ත මේ ගැටලුවේ නම් ඔක්කොම ඝනක කීයක් කපන්න පුළුවන්ද කියලා එක. ඊට පස්සේ එහෙනම් ඊට පස්සේ අපි හොයාගත්ත එක පැත්තක් පාට වූ ඝනක, දෙපැත්තක් පාට වූ ඝනක, තුන් පැත්තක් පාට වූ ඝනක. ඒ කියන්නේ මේ වටේටම තියෙන ඝනක ගණනත් හොයාගත්තා. එහෙනම් අපෙන් අහන්නේ පාට නොවූ ඝනක නම් මුළු ඝනක ගණනෙන් එක පැත්තක් පාට වූ ඝනක, දෙපැත්තක් හා තුන් පැත්ත. ඒ තුනේ එකතුව අඩු කරා නම් ඒ උත්තරෙත් වෙනවා. එහෙම නැත්නම් මෙන්න මෙහෙම සූත්‍රයක් තියෙනවා. මෙන්න මෙහෙම ක්‍රමයක් තියෙනවා. කියන්නේ x ඍණ 2. x ඍණ 2 කියන්නේ එක පැත්තක කීයක් කැපිලා තියෙනවද කියලා. ඒකෙන් දෙකක් අඩු කරා, ඒකේ ගණනේ ගත්තා. එහෙනම් මේකේ නම් කීයද? 3ෙන් 2ක් අඩු කරා, ඒකේ ගණනේ. එහෙනම් කීයද උත්තරේනේ? 3ෙන් 2ක් 1යි, ඒකේ ගණනේ කියන්නේ උත්තරේ 1යි. එහෙනම් මම හිතනවා ඔයාලට මේ පළවෙනි බේසික් ගැටලුවක් අපි ඉස්සරහට බලමු. මේක පොඩ්ඩක් කියන්න ඕනේ, මේ වීඩියෝස් ගැන ගොඩක් ළමයි දන්නේ නැහැ. සමහර ටියුෂන් යන්න බැරි කට්ටිය ඉන්නවා, ටයිම් නැති අය ඉන්නවා. ඒතර ඒ වගේ සල්ලි ප්‍රශ්න තියෙන අය ඉන්න පුළුවන්. ඒතර එයාලට මේක දැනගන්න ගොඩක් අය මේ වීඩියෝස් ගැන තාම දන්නේ නැහැ. ඒ හින්දා මම ඔයාලගෙන් උදව්වක් කියලා මේවා ෂෙයා කරන්න, එයාලට කියන්න බලන්න කියලා. ඒ වගේම ඔයාලගේ ගොඩක් Facebook එක හරහා වෙන මේක ෂෙයා කරන්න පුළුවන්, ළමයිට බලන්න කියන්න පුළුවන්. ලොකු උදව්වක් වෙයි. සහයෝගයෙන් කරගන්න ඕනේ එක්සෑම් එකක් කියන එක ලක් එකත් එක්කම යනවා. උත්සාහය ගොඩක්ම වටිනවා. ඒ හින්දා අනිත් අයටත් දැනගන්න මේවා ෂෙයා කරන්න කියන්න. ඒ වගේම මේ වගේ තව වීඩියෝ ගොඩක් තියෙනවා, ඒවා බලන්න. ඒ කියන්නේ මේ YouTube channel එකත් එක්ක එකතු වෙන IQ-Varies එකත් එක්ක. ඒ වගේම ඔයාලා channel එක subscribe කරලා මට සහයෝගයක් දෙන්න. ඊට පස්සේ යාළුවන්ට ෂෙයා කරන්න. බලමු අපි මේ වගේ ගැටලු ඉස්සරහට තව කතා කරමු. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. මම ඔයාලට සුබ පතනවා. සුබ දවසක්.